අස්වැසුම නවතම තොරතුරු YouTube නාලිකාවට ඔයාලා හැමදෙනාවම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එක ඔයාලා ළඟට අරගෙන එන මම සඳුනි. අද වීඩියෝ එකෙන් කියන්න හදන්නේ ගොඩක්ම ගොඩක් කට්ටිය බලාපොරොත්තු වෙන් හිටපු සුබ ආරංචියක් ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනි ඔයාලට මෙවැනි ආධාර දීමනා සහ සියලුම දේවල් ගැන 100%ක් නිවැරදි තොරතුරු හරියටම ඉතාමත්ම ඉක්මනින් දැනගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒ තමයි දීමනා ඇප් එක ඩවුන්ලෝඩ් කරලා සබ්ස්ක්‍රයිබ් කරන එක. ඉතින් මේ හරහා ඔයගොල්ලන්ට 100%ක් නිවැරදි තොරතුරු විතරයි හම්බ වෙන්නේ. ඒ වගේම වීඩියෝ බලන්න ඕනේ නෑ. ඉතාමත්ම සරලව ඔයාගේ ෆෝන් එකට මැසේජ් එකක් විදිහටම හැම තොරතුරක්ම ලැබෙනවා. ඉතින් ඔයා කරන්න ඕනේ මෙච්චරයි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පළවෙනි කමෙන්ට් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහින් මේ විදිහට පහළට පෙන්වන ඩවුන්ලෝඩ් කියලා තියෙන ලකුණ ඔබන්න. එතකොට ඔයාගේ ෆෝන් එකට මේ ඇප් එක ඩවුන්ලෝඩ් වෙලා ඉන්ස්ටෝල් වෙනවා. ඊට පස්සේ සියලු දීමනා කියන එක ඔබන්න. එතකොට ඔයාට සබ්ස්ක්‍රයිබ් now කියලා එනවා. එතෙන්ට ඔයාගේ ටෙලිෆෝන් නම්බර් එක දාන්න. එතකොට ඔයාගේ ෆෝන් එකට කෝඩ් එකක් එනවා. ඊට පස්සේ කෝඩ් එක මෙතන එන්ටර් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ වටිනා සේවාවට ඔයාට මාසයකටම වැය වෙන්නේ පුංචි රුපියල් 90ක මුදලක් විතරයි. හරි. ඉතින් ඔයාලා ගොඩක් බලාපොරොත්තු වෙන් හිටපු කාරණාව පණිවිඩය තමයි මේක. ඔයාලට පුළුවන් හෙට දිනේ ඉඳන් ඔයාලගේ අස්වැසුම මුදල් බැංකු ගිණුම් වලින් අරගන්න. ඒ කියන්නේ හෙට දිනේදී ඔයාලට පළවන අදියරේ දෙවන අදියරේ සියලුම දෙනාට අප්‍රේල් මාසයට අදාළ අස්වැසුම ප්‍රතිලාභී මුදල් බැංකු ගිණුම් වලට ගිණුම්ගත වීම අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. ඉතින් හෙට ඉඳන් ඔන්න සල්ලි බැංකුවට වැටෙනවා. ගිහිල්ලා ඔයාලට සල්ලි අරගෙන ඔයාලගේ වැඩ කටයුතු කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් හෙට සල්ලි වැටෙන්න පටන් ගත්ත ගමන්ම වීඩියෝවක් දානවා. ඉතින් කලින් ගිහිල්ලා රස්තියාදු වෙන්න එපා. සල්ලි වැටෙනකොටම ඔයාලට වීඩියෝව දානවා. ඉතින් එතකොට ඒක දාපු ගමන් ගිහිල්ලා ඔයාලට පුළුවන් ඉක්මනටම මුදල් බැංකුවෙන් අතටම අරගන්න. ඉතින් මේ විශේෂ පණිවිඩය එනකන් ගොඩක් අය බලාගෙන හිටියා කියලා අපි දන්නවා. ඉතින් ඒ හින්දා තමා පණිවිඩය හම්බ වෙච්ච ගමන්ම ඔයාලව දැනුවත් කිරීම සිද්ධ කරේ. ඉතින් හෙට තමයි ඒ සුබ දවස. ඉතින් අස්වැසුම ලබා ගන්න ඔයාගේ අනිකුත් යාළුවන්ටත් මේ වීඩියෝව ෂෙයා කරලා මේ පණිවිඩය ගැන දැනුවත් කරන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝව හොඳ නම් අනිවාර්යෙන් ලයික් කරන්න. ඉදිරියටත් මෙවැනි පුවත් ඉක්මනටම දැනගන්න අනිවාර්යෙන් අපේ අස්වැසුම නවතම තොරතුරු YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම දීමනා ඇප් එක ඔයාගේ ෆෝන් එකට දාගෙන සබ්ස්ක්‍රයිබ් කරගන්න. එහෙනම් ආය පාරක් අලුත් වීඩියෝවකින් හමු වෙමු. එතකන් හැම දෙනාටම ජය ජය වේවා.